කියලා පිළිගන්නවා ඔයා අදත් මේ එකතු වෙලා ඉන්නේ AST YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම e-money content එකක් එක්ක මම අද ඔයත් එක්ක කතා කරන්නේ අපිට කිසිම ආයෝජනයක් නොකර නොමිලේම අන්තර්ජාලයෙන් මුදල් earn කරන්න පුළුවන් තවත් සුපිරිම application එකක් ගැන ඉතින් එමුනා වීඩියෝ එකට ගිහිල්ලා අපි බලමු මොකද්ද මේ application එක කොහොමද මෙන්න මේ application කරා අපි කිසිම ආයෝජනයක් නොකර කිසිම repair කෙනෙක් නැතුව ඊටම සාර්ථකව අන්තර්ජාලය හරහා මුදල් earn කරන්න කියලා ඉතින් ඔයා පළවෙනි වතාවට මගේ YouTube channel එකේ වීඩියෝ එකක් බලන එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් මගේ channel එකට ආවිල්ලා බලන්න මම මේ විදිහ අන්තර්ජාලය හරහා නොමිලේම මුදල් earn කරන්න පුළුවන් e-money content වලට ප්‍රමාණයක් අරගෙන ආවිල්ලා තියෙනවා ඉතින් මේ videos බලලා ඔයාටත් හැකියාව ලැබෙනවා අන්තර්ජාලය හරහා නොමිලේම මුදල් earn කරන්න පටන් ගන්න ඒ වගේම තමයි මම ඉදිරියේ මේ වගේ e-money content ඔයාට අරගෙන එනවා ඉතින් මේ videos බලන්න නම් ඔයා මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා earn කරලා තියාගන්න ඒ හැම video එකක්ම ඔයාට notification එක කරා ගෙනවා ගැනීම හැකියාව ලැබෙනවා ඉතින් එමුනා වැඩි විස්තර නැතුව අපි යමු අද video එකට එමුනා video එකට like එකක් දාලා එකතු වෙන්න කියලා ඉල්ලනවා අද video එකත් එක්ක ඉතින් යාළුවනි මම මුලින්ම ආයේ මගේ Coinbase account එකට ඒකට හේතුව තමයි මම අද ඔයාට earn කරන්න හඳුන්වලා දෙන token එක මේ අපිට මේ Coinbase account එකට තමයි විත්ඩ්‍රෝ ගන්න හැකියාව ලැබෙන්නේ ඉදිරියේදී. ඉතින් මම ඔයාට පෙන්නන්නම් මෙතනින් බහලින් බලන්න පුළුවන් ට්‍රේඩ් කියලා තියෙනවා. මෙන්න මේ ට්‍රේඩ් කියන තැනට ආවට පස්සේ මම අද ඔයාට හඳුන්වලා දෙන්නේ මේ ස්ටාර් නෙට්වර්ක් කියන නෙට්වර්ක් එකේට අදාළ කොයින් එක අපිට ඉතාම සාර්ථක මයින් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ටයිප් කරන්න ඕනි. ඔයාලට මම පෙන්නන්නම් කොයින් එකේ නම තමයි STN කියලා. ඉතින් මේ විදිහට ටයිප් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොයින් එක मेतन अपने कंप्ला मेतन तीन स्टार नेटवर्क मेन मे कोई इतनी मे वेदी मे टोकन पटना मेतन बला लंका रूपये रूपये पांसी अणुतना सत्त सते इंदा मे वेदी तुनसी पांसी अणु हया सत विशी मे दिला तीन इतनी मेन मे इस्टा नेटवर्क अप्लीकेशन अट पुलवा मे इस्टा नेटवर्क अदाल मे एस टी एन के टोकन के तम सार्थक මයින් කරන්න ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ වෙද්දි අපිට මේ කොයින් එක මේ buy with Coinbase wallet කියලා තියෙනවා ඉතින් Coinbase wallet එක හරහා අපිට මේක buy කිරීමේ හැකියාව මේ වෙද්දි තියෙනවා ඒ කියන්නේ ඉක්මනින්ම මෙන්න මේ token එක අපිට Binance account එකට withdraw ගන්න හැකියාව ලැබෙවි ඉතින් එහෙමනම් අපි බලමු ගිහිල්ලා මෙන්න මේ Star network එකට අදාළ මේ STN token එක අපි කොහොමද සාර්ථකව earn කරන්න කියලා इतनी यालू ने मम्मी मगे वीडियो के पास डिस्क्रिप्शन के दाल तीन न्यू एप्लीकेशन डाउनलोड लिंक अने लिंक टच कर दें टच कर दून पास आगे फोन के गूगल प्ले स्टोर के मे एप्लीकेशन डाउनलोड करागे फोन इधी फोन अगे मे एप्लीकेशन डाउनलोड कर इंस्टॉल करागा इंस्टॉल करागा पास मेरे ओपन की मे एप्लीकेशन ओपन करागा ఇలాంగట ఎన్న మే వగే తనకట అప్లికేషన్ ని ఓపెన్ కరాట పాసే మెతన తీన వాడ బాలప కంటిన్యూ విత్ గూగుల్ కియలా ఓయా మెన్న మే బటన్ కూడా టచ్ కట్ దెన్న టచ్ కట్ దున్నట పాసే ఓయాగే ఫోన్ నికి ఓయాగే డివైస్ కట అదాలవ తీన ఓయాగే జీమెయిల్ టాప్ అప్ వెలా ఎనో ఇతిన్ ఈట పాసే ఓయా కెమతే జీమెయిల్ ఎకక్ ఓయాట పులన్ సెలెక్ట్ కల్లా మే అప్లికేషన్ ఎకట లాగిన్ యాన్న ఇలాంగట ओया नो मे वगे तन मेतन आवट पास दी रेप कोड दिखाई फुला मे तीर दिशा मे रेप कोड दिना मे वीडियो डिस्क्रिप्शन के रेप कोड मम्म दालती पुलवा ए रेप कोड निवर्दी मेतन दीला मेतनी नवता तिदिटे अन्न इधे मे वगे तन मेतन आवट पास डिस्प्ले नेम की बला पुलवा इध मे फोटो जीमेल के फोटो मुलिंग अपलोड कर दिखना एक मे भी तीर मैं अलग मे हकी डिस्प्ले नेम कीला तीन इतनी मगे नमतम इतना मे भी सदन इलाट यूस नेम कीला तीन ओ आगे जीमेल के अवसान वचन टीका मेतन तीन वाट मेक अयिंग करना वाट पुल कमी यूस नेम का मेतन दीला मेन मेतन मे दर राइट टिकर टिकर वाट पुलवा मेतन पाल तीन कंफर्म कीला कंफर्म की बटन टीलाटे अलूने गेट पास मे अप्लीकेशन लोकन अम मेके वाट स्क्रीन शॉट पेन्नवे मेक करानी कोहमद पीवर एम पीवर इधन मम लोकन मगे अप्लीकेशन लोकला मग वाट पैदा मेन मे एस टी एन टोकन अभी कोहम मे अप्लीकेशन अम सार्थक अर्न करानी इधन अभी अप्लीकेशन लग्न पास अभी डैशबोर्ड मे भी तीरता बला हकी इत मेतन आवड़ पास मुलिम करा तीन मेन मेतन आठ बला पुल मेतन ऐकन का तीन इत मेन मेकुटो टच कदनी मेकुट टच कद पास
ඔයාට මෙන්න මේ විදිහට රොකට් එකක් උඩ යන බල ගන්න පුළුවන්. දැන් ඔයාට බල ගන්න පුළුවන් මේක මේ විදිහට මෙතන වෙනස් වෙනවා මෙතන තිබ්බේ ආකාරය. ඊළඟට ඔයාට බල ගන්න පුළුවන් ඒක මෙතනින් මයින් වෙනවා මෙන්න මෙතන amount එක ඔටෝම මේවා මයින් වෙනවා ඔයාට බල ගන්න පුළුවන් මෙතන. ඉතින් ඒ විදිහට ඔයාලා කරන්න තියෙන්නේ මේකේ පැය 24ක සැරයක් ඇවිල්ලා මෙතන මේ ටච් එකක් දීලා මේකේ මයින් එක ඔන් කරා ගන්න. ඔයාලා බලන්න පුළුවන් ටයිම් එක මේ විදිහට මෙතන කවුන්ට් වෙනවා. ඊළඟට ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ස්ටාර්ට් ඉන්වයිට් කියලා. ඔයා මෙතන ටච් එකක් දීලා ගිහලා ඔයාට පුළුවන් මේකේ රෙෆරල් ලින්ක් එක අරගෙන මේ විදිහට ඔයාගේ යූසර් නේම් එක මේ විදිහට තියෙනවා මේක කොපි කරා ගන්න. මෙතන ටච් එකක් දීලා මේ විදිහට කොපි කරලා මෙතන ඉන්වයිට් කියලා තියෙනවා. මෙන්න මේ බටන් එකට ටච් එකක් දීලා ඔයාගේ රෙෆර් ලින්ක් එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න ඔයාට පුළුවන්. ඉතින් එහෙම කළා ඔයාට මේකේ තව අමතර ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන ඔයාට බලන්න පුළුවන් ටයිම් එක කවුන්ට් වෙනවා. මෙතනට ආවට පස්සේ ඔයාටත් මේ බ්‍රාවෝ ගේම් එකට ඉන් වෙන්න පුළුවන්. ඉතින් මේකත් ඔයාට කරා ගන්න පුළුවන් දවස ගානේ. ඊළඟට මෙන්න මෙතන තියෙනවා ඔයාට බලන්න පුළුවන් මෙතන ක්ලේම් නව් කියලා තියෙනවා. ඉතින් මේකෙනුත් මේ විදිහට ටච් එකක් දීලා ආවට පස්සේ मेतन 28 වෙනිදා අද දවසට අදාළව මම මේකේ ක්ලේම් එක අරගෙන තිනවා 100ට වඩා බන් ප්ලා 1ක් 2ක් 3ක් මේ විදිහට ටිකට් හම් වෙලා තිනවා. ඉතින් එතෙන්නුත් ගන්න පුළුවන් අපිට දවස ගානේ. ඉතින් මේ විදිහට මේකේ ඔයාලා බලන්න මේ විදිහට මේ වෙක්කේ earn කරා ගන්න පුළුවන්. ඉතින් පැය 24 කරසරයක් තමයි මේකට එන්න තියෙන්නේ. අවිල් අපිට මේකේ පුළුවන් මේ විදිහට මයින් කරලා අවසානයේදී හොඳ මුදලක් earn කරා ගන්න. මොකද මේ වගේ අවස්ථාවක් ආවට පස්සේ මිස් කර ගන්න එපා. මොකද මේක මේ වෙද්දි Coinbase එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ තාම ලිස්ට් උනේ නැතු උනාට අපිට Coinbase එකේ මයින් අපිට මේ මයින් කරන ටෝකන් එක buy කරන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම Coinbase එකට මේක ඉදිරියේදී ලිස්ට් වෙනවා. එතකොට අපිට Coinbase එකට ඒ වගේම ගොඩක් තියෙන හොඳ crypto exchange වලට මේක ලිස්ට් වෙවි ඉදිරියේදී. එහෙම වුණාම අපිට මේක withdraw කරා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් මෙතන wallet කියලා තියෙනවා. මෙන්න මේ wallet කියන තැනට ආවට පස්සේ මෙතනින් තාම මෙතනට අපිට මේවා එකතුනේ නැහැ අපේ බැලන්ස් එක. මෙතන තියෙනවා withdraw කියලා ඔයාලට බලන්න පුළුවන්. withdraw කියන ඔප්ෂන් එකට ආපුවාම coming soon කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඉදිරියේදී මේකේ withdraw එක අනිවාර්යයෙන්ම අපිට ලබා ගන්න පුළුවන්. මොකද Coinbase එකට add වෙලා තියෙන නිසාවෙන් අපිට මේක ගැන ලොකු විශ්වාසයක් තියාගෙන වැඩ කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් එහෙමනම් මගේ අලුනේ මම හිතනවා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා මිස් කරගන්න එපා. ඔයාලත් පටන් ගන්න මොනවාරි ගැටලු තිබ්බත් ඔයාලමට comment එකක් දාන්න මම ඔයාලට උදව් කරන්නම්. එහෙම නැත්නම් WhatsApp එකට message එකක් දාන්න. ඒ වගේම තමයි ඉදිරියේදී මේ application එක ගැන හැම update එකක් ගැනම මම ඔයාලට ඉදිරියට videos අරගෙන එනවා. ඉතින් ඔයා මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා all කරලා තියාගන්න. මේ හැම video එකක්ම ඔයාලට notification එක කරා ගෙනවා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් එහෙමනම් හෙට දවසෙත් මේ වුණේ මේ money content එකකින් හම් වෙනතුරු අදට video එකෙන් මම සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.